Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදිනම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ විනාඩි 10ක් වගේ ගොඩක් අඩු කාලයකින් එළවලු රොටි හදාගන්න විදිහ. ඉතින් අද එළවලු රොටි රෙසිපි එකේදී ඔයගොල්ලන්ට පිටි එක ගොඩක් වෙලා අනන්න, ඒ වගේම නීට් කරන්න, පැය ගාණක් රෙස්ට් වෙන්න තියන්න අවශ්‍ය නැහැ. ගොඩක් පහසුවෙන් අපි රොටි එක හදාගන්න පුළුවන්. ඒ වගේම අපි මේකට පොල් තෙල් පාවිච්චි කරන්නේ නැති නිසා ඒකට ඔයගොල්ලෝ ගොඩක් කැමති වෙයි. ඉතින් අපි බලමු ගොඩක් පහසුවෙන් රසට විනාඩි 10ක් වගේ අඩු කාලයකින් එළවලු රොටි හදන්නේ කොහොමද කියලා. මම මුලින්ම යන්නේ එළවලු රොටි එකේ ෆිලින් එක හදාගන්න. ඒකට මම අරගෙන තියෙනවා ගෝවා පුංචි කෑල්ලක් හීනෙන් ලියාගෙන, ඒ වගේම බෝංචි ටිකක් හීනෙට මේ වගේ ලියාගෙන තියෙනවා. ලුණු කොළ ටිකකුත් ඒ විදිහටම හීනෙන් ලියාගෙන තියෙනවා. ඔයාලට මේ ෆිලින් එකට ගෙදර තියෙන ඕනම එළවලු වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මම එළවලු ෆිලින් වලට කැරට් පාවිච්චි කරන්නේ නැහැ. මොකද කැරට් වල පැන් රස තියෙන නිසා අපේ ෆිලින් එකේ සැර ගතිය අඩු වෙනවා කැරට් දැම්මාම. ඊළඟට මෙතන තියෙනවා පොඩි අල ගෙඩියක් හීනෙන් ලියාගෙන අල ග්‍රෑම් 100ක් විතර. ඒ වගේ මෙතන ලොකු ලුණු ගෙඩි භාගයක් වගේ හීනෙන් ලියාගෙන තියෙනවා. අමු මිරිස් කරල් 3ක් වගේ හීනෙන් ලියාගෙන තියෙනවා. කරපිංචා ටිකක් අරගෙන තියෙනවා. ඒ වගේම සුදු ලුණු බික් 3ක් හීනෙන් ලියාගෙන තියෙනවා. මම දැන් මුලින්ම කරන්නේ මේ වගේ පෑන් එකක් ලිපෙන් තියාගෙන පොල් තෙල් මේ සැඳි එකක් ඒකට දාගන්නවා. ඊළඟට ඒකට අබ තේ හැඳි කාලක් වගේ දානවා. අබ ටික තෙලෙන් හොඳින් පිපුරාට පස්සේ මම ඒකට සුදු ලුණු ටික දානවා. ඊළඟට සුදු ලුණු ටික මේ වගේ තෙලෙන් හොඳින් බැදෙන්න ඉඩ අරින්න. සුදු ලුණු යාන්ත්‍රයෙන් බැදීගෙන එද්දි මම ඒකට එනසල් 4-5ක් වගේ පොඩි කුරුඳු පොත්තක් කරාබිනටි 3ක් වගේ එකතු කරනවා තෙලට. ඊළඟට තෙලෙන් මේ ටිකත් බැදෙන්න ඉඩ හරිනවා. ඉතින් සුපුරුදු විදියට වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලියට ඉන්ෆෝ බොක්ස් එකේ තියෙනවා. එතනින් රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. මේ ටික හොඳින් බැදුනට පස්සේ මම ලියාගත්ත ලුණු, අමු මිරිස් සහ කරපිංචා ටික එකතු කරනවා. එකතු කරලා ඒ ටිකත් හොඳින් බැදෙන්න ඉඩ හරිනවා. ඒ අතර මම ලුණු එකට කෑලි මිරිස් කුඩු තේ හැඳි 3ක් එකතු කරනවා. ඒ වගේම ගම් මිරිස් කුඩු තේ හැඳි එකක් එකතු කරනවා. ඉතින් මට සැර වැඩි කියලා හිතෙනවා නම් මේවා අඩු කරගන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්න. දැන් මම මේ ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. ලුණු යාන්ත්‍රමින් තැම්බීගෙන එද්දී හීනෙන් ලියාගත්ත අල ටික මම මේකට එකතු කරනවා. එකතු කරලා ලුණු එකත් එක්කලා මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. ඊළඟට මම මේකට කහ කුඩු තේ හැඳි කාලක් එකතු කරනවා. එකතු කරලා ආයෙත් හොඳින් මිශ්‍ර කරනවා. දැන් අලේක උඩින් වහලා අඩු ගින්දරේ තෙලෙන් තැම්බෙන්න ඉඩ හරින්න ඕනේ. අර ටික මේ වගේ මධ්‍යම මට්ටම තැඹුණාට පස්සේ මම මේකට ගෝවා ටික ඒ වගේම බෝංචි ටික එකතු කරනවා. ඊළඟට මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. දැන් මේ ටික මේ විදිහට උඩින් වහලා හොඳින් තැම්බෙන්න ඉඩ හරින්න ආයෙත්. මේ අතර කරිය එකේ තියෙන වතුර ගතිය ගොඩක් ඉවත් වුණාට පස්සේ තවත් වතුර මේ සඳ එකක් දෙකක් විතර දාලා ආයෙත් තැම්බෙන්න ඉඩ හරින්න. එළවලු වර්ග ඔක්කොම හොඳින් පොඩි වෙන මට්ටමට තැඹුණාට පස්සේ මම ලුණු කොළ ටික එකතු කරනවා. එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්නවා. ලුණු කොළ ටික විනාඩියක් දෙකක් වගේ යද්දි හොඳින් තැම්බෙනවා. ඊළඟට මම මේක දෙහිවිෂ තේ හැඳි එකක් වගේ දාලා හොඳින් මිශ්‍ර කරලා ලිපෙන් ඉවත් කරගන්නවා. දැන් අපේ ෆිලින් එක ලෑස්ති. මම මේක ටිකක් සැර වැඩි තමයි හැදුවේ. ඉතින් ඔන්න සැර අඩු කරගන්න ඕන නම් මම එකතු කරපු මිරිස් හරි ගම් මිරිස් හරි අඩු කරන්න පුළුවන්. ඊළඟට ඔයගොල්ලන්ට අවශ්‍ය නම් හැන්දකින් මේ වගේ අල ටික සහ එළවලු ටික පොඩි කරගන්න පුළුවන්. දැන් ෆිලින් එක නිවෙන්න තියලා ඊළඟට රොටි මිශ්‍රණය හදන්න මම යන්නේ. ඒකට මම පාන් පිටි ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. ඒක මුලින්ම මේ වගේ මික්සින් බෝල් එකකට දාගන්නවා. ඊළඟට ලුණු තේ හැඳි එකක් එකතු කරනවා. ඒ වගේම කිරි පිටි මේ සැඳි එකක් එකතු කරනවා. දැන් මම මේකට ලොකු බිත්තර එකක් එකතු කරනවා. එකතු කරලා මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. ඊළඟට මම පිටියකට වතුර කෝප්ප දෙකක්, ඒ කියන්නේ මිලිලීටර් 500ක් එකතු කරනවා. ඉතින් උන්ට වතුර වෙනුවට පොල් කිරි එහෙම නැත්නම් ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරන්න පුළුවන්. නමුත් මේ දවස්වල රටේ තියෙන වාතාවරණයත් එක්කලා ඔයගොල්ලෝ ගොඩක් පිරිමැසුම්දායක රෙසිපි දුන්නොත් හොඳයි කියලා හිතෙනවා. ඒ නිසා පිටියකට කිරි පිටි මේ සැඳි එකක් එකතු කරලා ඊළඟට වතුර එකතු කරන්න. එතකොටත් රොටි එක ගොඩක් රසට එනවා. පිටි ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න. ඉතින් ඔයාලට මේක අතින් උනත් මිශ්‍ර කරගන්න පුළුවන්. ඊළඟට අපි මේක අනිවාර්යෙන් පෙරා ගන්න ඕනේ. මොකද මේකේ දේවිච්ච නැති පිටි කැට තියෙනවා. ඒ ටික හොඳින් දිය කරගන්න, හොඳින් පෙරා ගන්න මේ විදිහට. ඉතින් ඔයා අද නම් මුලවට මගේ වීඩියෝ එකක් බලන්න ඔයගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තාම subscribe කරලා නැත්නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙහෙන් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් මිස් වෙන්නේ නැතුව ඔයාට බලන්න පුළුවන්.
අපේ රොටි බැටර් එක මෙන්න මේ පදමත් තමයි තියෙන්න ඕනේ. දැන් මම යන්නේ රොටි ටික හදාගන්න. මේ වෙදී රොටි හදාගන්න පෑන් එක අවශ්‍ය මට්ටම රත් වෙලා තියෙන්නේ. මුලින්ම රොටි බැටර් එකෙන් ටිකක් අරගෙන මේ වගේ හදාගන්න පෑන් එකට දාලා හොඳින් ස්ප්‍රෙඩ් කරගන්නවා. ඉතින් පෑන් එක ගොඩාක් රත් වෙලා තිබුණ මේ වගේ හොඳින් ස්ප්‍රෙඩ් කරන්න අමාරුයි. ඒ නිසා ලිපේ ගින්දර ගොඩක් අඩුවෙන් තියාගෙන පෑන් එක ගොඩාක් අඩු රස්නයකට හදාගන්න. විනාඩි කිහිපයක් යද්දී රොටි එක මේ විදිහට හොඳින් වියලි ගතියට එනවා. ඊළඟට මෙන්න මේ විදිහට ගලව ගන්න පුළුවන් අපිට. ඊළඟට මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද රොටි එකක් නමා ගන්න කියලා. හදාගත්ත රොටි එකේ දෙකලවරේ මැද්දෙන් මේ වගේ හදාගත්ත ෆිලින් එකකින් හැඳි එකමාරක් වගේ තියෙනවා. ඊළඟට පැත්ත කෙලවරෙන් මේ විදිහට ඉස්සරහට නම් වෙලා කරි එක වහ ගන්නවා. ඒ වගේම දෙපැත්තෙනුත් මේ විදිහට නමා ගන්න ඕනේ. දැන් ඊළඟට ඉදිරියට කොටු හැඩයට හිටින්න නවා ගන්න. ඉතින් මම එළවලු රොටි එක මෙන්න මේ හැඩයට තමයි හදාගන්නේ. මම තැටියෙන් එළියට අරගෙන මේක නමලා පෙන්නුවේ නමන හැටි ඔයගොල්ලෝ කියලා දෙන්න ඕන නිසා අපිට මේක තැටියේ තියෙද්දිම නවා ගන්න පුළුවන්. මම දැන් එකක් කියලා දෙන්නම් එහෙමත්. මේ විදිහට රොටි එක වීලි ගතියට ආවට පස්සේ කරි එකෙන් මේ සැඳි එකමාරක් වගේ තියාගන්නවා. ඊළඟට අපිට පුළුවන් රොටි එක පරිස්සමෙන් ගලවලා කලින් පෙන්වන විදිහට කොටු හැඩයට නවා ගන්න. ඉතින් ඔයාලට රස්නේ ගතිය ගොඩක් අතර දැනෙනවා නම් මම මුලින් පෙන්වන විදිහට රොටි එක ලිපෙන් ඉවත් කළා නමාගෙන ඊට පස්සේ පුච්ච ගන්න හොඳින්. ඊළඟට අපි රොටි එකේ හැම පැත්තක්ම හරවමින් හොඳින් පුච්ච ගන්න ඕනේ. ලිපේ ගින්දර අඩු මට්ටමේ තියාගෙන පුච්ච ගන්න. එතකොට ලස්සන පාටකට ඇතුළත් හොඳින් පිච්චෙන්න පුච්ච ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේට වඩා ගොඩක් පහසුයි අපි රොටි එක එළියට අරගෙන ඊළඟට නවලා මේ වගේ කීපයක් එකපාර පුච්ච ගන්න එක. එතකොට ගොඩක් අඩු කාලෙකින් ඔක්කොම පුච්ච ගන්න පුළුවන්. ඉතින් මෙතන මම මේ විදිහට හදාගත්ත රොටි වලින් කිහිපයක් තව ගොඩක් තියෙනවා හදාගන්න. ඉතින් ඔයාලට පේනද හරිම ලස්සන පාටකට ඒ වගේම අපි සාමාන්‍ය පිටි මෝලියකින් හදපු රොටි වගේ ගොඩක් ලස්සන පාටකට පෙනුමකට තියෙනවා කියලා. මම එකක් කඩලා පෙන්නන්නම් ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනද කඩද්දි සාමාන්‍යයෙන් අපි පිටි මෝලියකින් හදපු රොටියක් වගේම ගොඩක් හොදින් කැඩෙනවා කියලා. ඒ වගේම අතවත් ගොඩක් ලස්සනට තියෙනවා. ඉතින් අපිට මේ එළවලු රොටි එක උදේ කෑමකට තේ බොන වෙලාවට මේ ඕනම දෙයකට ගොඩක් පහසුවෙන් හදාගන්න පුළුවන්. ඒ වගේම පොල් තෙල් අපි පාවිච්චි කරේ ෆිලින් එකට විතරයි. ඒ නිසා පොල් තෙල් ගැන බිය වෙන්න ඕනෙත් නැහැ. ඒ නිසා අනිවාර්යයෙන් මේ රෙසිපි එක try කරලා බලන්න. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.